අපි අද ඔයාලට අරගෙන ආවේ කළුතර දිස්ත්‍රික්කයේ අගලවත්ත ඉහළ කන්ද ප්‍රදේශයේ විකිණීමට තියෙන ඉතාමත් වටිනා අංග සම්පූර්ණ නිවසක් පිළිබඳවයි. ළඟම නගරය අගලවත්ත නගරය වන අතර මතුගම අගලවත්ත ප්‍රධාන මාර්ගයට මීටර් 400ක දුර ප්‍රමාණයක් තියෙනවා. ඉඩමට පිවිසීමට අඩි 20ක පිවිසුම් මාර්ගය. මතුගම රජයේ රෝහලට කිලෝමීටර් 5ක්, අගලවත්ත පොලිසියට කිලෝමීටර් 1ක් සහ මිහිඳු මධ්‍ය මහා විද්‍යාලයට කිලෝමීටර් 1යි. අතිවේගී පිවිසුමට කිලෝමීටර් 12ක දුර ප්‍රමාණයක් තියෙනවා. ලංකා බැංකුව, මහජන බැංකුව, DFCC බැංකුව ඇතුළු සියලුම නාගරික පහසුකම් සහ සුපිරි වෙළඳසැල් වලට විනාඩි 5කින් ළඟා වෙන්න පුළුවන්. මෙම වටිනා නිවස AC සහිත නිදන කාමර 4කින්, සාලයකින්, කෑම කාමරයකින්, හොට් වෝටර් සහිත බාත්රූම් එකකින්, ගබඩා කාමරයකින්, වැරැන්ඩාවකින්, මුළුතැන් ගෙයකින් වගේම පිටත මුළුතැන් ගෙයකින් සහ බාත්රූම් එකකින් සමන්විත වෙනවා. ළිං ජලය, නළ ජල පහසුකම් වගේම විදුලි පහසුකම්ද සහිතයි. පදිංචියකට සුදුසු ඉතාමත් නිഷ്කලංක සාමකාමී ස්වභාවික පරිසරයක් සහිතයි. සම්පූර්ණයෙන්ම සිවිලින් ගසා ටයිල් කර ඇති අතර වාහන නැවැත්වීමේ පහසුකම්ද සහිතයි. නිවස වර්ග අඩි 1800කින් සමන්විත වන අතර ඉඩම පර්චස් 16.5යි. පහත දුරකථන අංකය ඔස්සේ සම්බන්ධ වෙලා මිල ගණන් හා වැඩි විස්තර ඔයාලට සාකච්ඡා කරගන්න පුළුවන්.